Hi, Cooking Spot YouTube channel එකෙන් ඔන්න මම අද අරන් ආවේ වටක්ක රෙසිපි එකක්. අපි එහෙනම් බලමු ගමේ රහට හරියට වටක්ක හදාගන්නේ කොහොමද කියලා. දැන් මේ විදිහට මම වට්ටක්ක ටික පොඩියට කපා ගන්නවා. දැන් අපි වට්ටක්ක ටික මේ විදිහට හොද ගන්නවා. ඊළඟට මේ විදිහට රතු ලුණු ගෙඩියක් කපලා වට්ටක්ක එකට එකතු කරගන්නවා. අපි රතු ලුණු ගෙඩියම එකතු කරන්නේ මේ විදිහට රතු ලුණු ගෙඩියෙන් භාගයක් වගේ කපලා එකතු කරගන්නවා. ඊළඟට උළු හාල් ටිකකුත් එකතු කරගන්නවා. ඒ වගේම කුරුඳු පොතු ටිකකුත් එකතු කරගන්නවා. ඊළඟට රම්පේ කරපිංචා ටිකකුත් මේ විදිහට එකතු කරගන්නවා. අපි දැන් වතුර ටිකකුත් එකතු කරලා වට්ටක්ක එක තැම්බෙන්න තිබ්බා. අපි දැන් වට්ටක්ක එකට අවශ්‍ය පහේ මිශ්‍රණය හදාගමු. රතු ලුණු හාල් ඒ වගේම පොලුත් එකතු කරගත්තා. මේ විදිහට අබ ගම්මිරිස් එකතු කරගන්නවා. ඊළඟට කරපිංචා සුදුලුණුත් එකතු කරලා අපි දැන් මේ ටික හොඳින් ග්‍රයින්ඩ් කරගමු. ඔයාලට ග්‍රයින්ඩ් එකක් නැත්නම් වන් ගෙඩිය වුණත් මේ ටික කොටලා ගන්න පුළුවන්. ඊළඟට වට්ටක්ක ටික තැම්බිලා තියෙන්නේ. දැන් මම ලුණු එකතු කරගත්තා. ලුණු ඔයාලගේ රස අනුව එකතු කරගන්න. ඊළඟට දැන් අපි හදාගත්ත මිශ්‍රණය වට්ටක්ක එකට එකතු කරගන්නවා. මේ මිශ්‍රණය එකතු කරාම වට්ටක්ක එකේ හොඳ සුවඳක් වගේම හොඳ රසකුත් තියෙනවා. ඊළඟට මේ විදිහට උකු පොල් කිරි ටිකක් එකතු කරලා කහ කුඩු ඒ වගේම තුන පහ කුඩුත් එකතු කරගත්තා. දැන් අපි වට්ටක්ක එක හොඳින් කලවම් කරගමු. දැන් නම් වට්ටක්ක එක හොඳින් ඉදිලා තියෙන්නේ. මේ වෙලාවේ මම සීනි ටිකක් එකතු කරගත්තා. ඊළඟට මේ විදිහට බෙදාගෙන රස බලන්න. මේ විදිහට වට්ටක්ක හැදුවොත් ඔයාලටත් හැමදාම වට්ටක්ක හදන්න හිතේ. එහෙනම් මේ වගේ තවත් වීඩියෝ එකකින් හම්බ වෙමු. එතකන් අපේ Cooking Spot YouTube channel එක subscribe කරලා තියාගන්න.